ඉතින් සුබ දවසක් කියලා ආදරයෙන් පිළිගන්නවා Deneth Academy YouTube channel එක වෙතට. ඔයා දැනටමත් YouTube channel එකක් කරන කෙනෙක් නම් එහෙම නැත්නම් YouTube channel එකක් පටන් ගන්න ඉන්න කෙනෙක් නම් ඔයාලා දන්නවා copyright නැති music හොයාගන්න තියෙන අමාරුව. ඉතින් ඒක නිසා මං අද ගෙනල්ලා තින්නේ copyright free music ඔයාගේ channel එකට හොයාගන්න විදිය. ගොඩක් අය කියලා දෙනවා YouTube එකට ගිහින් copyright free music කියලා ගැහුවාම copyright වදින්නේ නැති music හොයාගන්න පුළුවන් කියලා. හැබැයි එහෙම ගන්න ගොඩක් music වලට copyright වැදිලා තියෙනවා. ඒක නිසා YouTube එකෙන්ම no copyright music ගන්න ක්‍රමයක් හඳුන්වලා දීලා තියෙනවා. මම දැන් ඔයාලට කියලා දෙන්නම් copyright free music ගන්න කොහොමද කියලා. ඒකට ඔයාලා www.youtube.com කියලා ගහලා YouTube එකට යන්න. ගියාට පස්සේ මෙතන දකුණු පැත්තේ උඩ කෙළවරේ තියෙන ලෝගෝ එක ක්ලික් කරලා මෙතනින් YouTube ස්ටුඩියෝ එකට යන්න ඕන. YouTube ස්ටුඩියෝ එකට ගියාට පස්සේ ඔයාලා මෙතන ටිකක් පහළ තියෙන audio library කියන එකට යන්න ඕන. මෙන්න මේ විදියට ඔයා audio library කියන එකට යන්න. ගියාට පස්සේ ඔයාට පේනවා ඇති YouTube එකෙන්ම ලබා දෙන audio library එක. අපි මෙතනින් තමයි copyright නැති music ගන්නෙ. මේකේ ගොඩක් music තියෙනවා. ගොඩක් අය කියනවා මේකෙන් music ගත්තට copyright වදිනවා කියලා. ඒ අය එහෙම කියන්නේ එයාලා හරියට මේ ගැන දන්නේ නැතුව කරන්න ගියාම තමයි. අපි මේකෙන් හරියට music තෝරගන්නව නම් අපිට කවදාවත් YouTube එකෙන් copyright වදින්නේ නැහැ. ඉතින් මෙතන තියෙන search bar එක උඩට ගිහින් ක්ලික් කරන්න. එතකොට ඔයාට ඒවි මෙන්න මේ වගේ track title, mood වගේ select කරන්න title ටිකක්. එතනින් මම දැන් mood කියන එක ක්ලික් කරනවා. කරාට පස්සේ mood එකක් select කරගන්න එනවා. ඔයාට happy mood එකෙන් වීඩියෝ එකක් හදනවා නම් මෙතන happy කියලා දෙන්න. sad music on නම් මෙතන sad කියලා තියෙනවා. ඒ වගේ ඔයාලා මෙතන mood එක filter කරගන්න ඕන. ඉතින් මම මෙතනින් happy කියන එකට ටික් එක දාගන්නවා. දැම්මට පස්සේ මේ එන හැම music එකක්ම happy කියලා තමයි එන්නේ. දැන් අපි මෙතන search bar එක ආයි පාරක් ඔබලා මෙතන යටම තියෙන attribution not required කියන එක ඔබන්න ඕන. ඒක ක්ලික් කරාම තමයි copyright නැති music ගන්න පුළුවන්. ඊට යටින් තියෙන attribution required කියන එක ක්ලික් කරොත් ඔයාට එන්නේ copyright තියෙන music තමයි. මෙතන ඔයාට පේනවා ඇති CC කියලා වැටලා තියෙනවා. ඒ කියන්නේ Creative Commons කියන එක. මෙතනින් අපි music ගත්තොත් අපි අප්ලෝඩ් කරන වීඩියෝ එකේ description එකේ මේ වීඩියෝ එකේ විස්තර ටික දාන්න ඕන. එහෙම දැම්මේ නැත්නම් අපේ වීඩියෝ එකට copyright වදිනවා. ඒ නිසා අපි මෙතනින් attribution not required කියන එක ක්ලික් කරලා copyright free music ඕන තරම් අපිට තෝරගන්න පුළුවන්. අපි මේකෙන් ගියාම අපිට මේකේ license free දීලා තියෙන්නේ. ඒක නිසා මේක details description එකේ දාන්න ඕනේ. මේ තියෙන්නේ මම තෝරගත්ත music එක. හරි අපිට ඕන music එක මෙතනින් download කියන බටන් එක ක්ලික් කරලා download කරගෙන අපි upload කරන YouTube වීඩියෝ එකට import කරගන්න පුළුවන්.
අපිට මේ වගේ ඕනතරම් මියුසික් මෙතන ඕඩියෝ ලයිබ්‍රරි එකෙන් ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්. හරි යාළුවනේ, ඔයාලට මේ මියුසික් ගන්නකොට ප්‍රශ්න ආවොත් කමෙන්ට් කරන්න. ඔයාලා එවන හැම කමෙන්ට් එකකටම මම අනිවාර්යෙන් රිප්ලයි කරනවා. හරි යාළුවනේ, මම හැමදාම ගේන්නේ ඔයාලට වැදගත් වෙන වීඩියෝස්. ඔයාලට වැදගත් ටෙක් වීඩියෝස් තමයි මම ඔයාලට ගේන්නේ. හරි, එහෙනම් මම මේ වීඩියෝ එක ඉවර කරනවා. ඔයාලා මගේ channel එක subscribe කරලා නැත්නම් දැන්ම පහළ තියෙන රතු පාට subscribe button එක click කරන්න. bell icon එකත් all දාගන්න. යාළුවන්ටත් බලන්න share කරන්න. අපි තවත් අලුත් වීඩියෝ එකකින් හමු වෙමු. සුබ දවසක්.